සුබ දවසක් දුවේ පුතේ. ඔයාලා සියලුම දෙනා මගේ YouTube channel එකට ඉතාමත් ආදරයෙන් පිළිගන්නවා. අද මම කතා කරන්න යන්නේ future tense ගැන. future tense කියන්නේ අනාගතයේදී කරන වැඩ පිළිබඳව. එතකොට මේකත් හරිම වැදගත්. අපි කරන්න බලාපොරොත්තු වෙන ඒවා ඉදිරියේදී අනාගතයේදී කරන්න තියෙන ඒවා කොහොමද අපි කතා කරන්න කියලා. එතකොට මෙතෙන්දී ෆියුචර් ටෙන්ස් කොටස් දෙකකට බෙදෙනවා ඉන්ෆෝමල් ෆෝමල් කියලා. එතකොට මේ ෆෝමල් එකෙන් කියන්නේ අපි ප්ලෑන් කරලා කරන දේවල්. සමහර වෙලාවට දැන් හෙට හරි අනිද්දා හරි මොනවා හරි රැස්වීමක් කරන්න තියෙනවා. එහෙම නැතිනම් ස්පෝර්ට් මීට් එක තියෙනවා අපේ අනිද්දා. ඒ වගේ ඒවා. එහෙම නැතිනම් මොනවා හරි ප්ලෑන් කරලා දුර ගමනක් යන්න තියෙනවා. එහෙම නැත්නම් රජයෙන් ඔය මොනවා හරි ලොකු රැස්වීමක් එහෙම නැත්නම් ඔය මිල වැඩි කිරීමක් කරන්න තියෙනවා. ඒ වගේ ප්ලෑන් කරලා කරන සෑම දෙයක්ම ෆෝමල් ගණයට තමයි වැටෙන්නේ. එතකොට ඒ ෆෝමල් ගණේ ඒවා අපිට will use කරලා simple future tense විදිහට කතා කරගෙන යන්න පුළුවන්. ඒ ෆෝමල්. ඊට පස්සේ ඉන්ෆෝමල් කොටස් දෙකකට ආපහු බෙදෙනවා. ඒකේ ප්ලෑන් කියන කොටසයි අන්ප්ලෑන් කියන කොටසයි. අන්ප්ලෑන් කියන්නේ දුවේ පුතේ ඒ වෙලාවට සඩන්ලි මොනවා හරි හිතනවා. දැන් කවුරු හරි කෑම කන්න යනවා, කවුරු හරි හම්බ වෙලා කඩේකට ඔයා කොහෙද යන්නේ කියලා අහනවා. මං යනවා කෑම එකක් කන්න. ඊට පස්සේ කියනවා right I will also come with you. මමත් ඒ වෙලාවට ඔයත් එක්ක එන්නම්. ඒ වගේ සඩන්ලි එකපාරම ප්ලෑන් කරලා නෙමෙයි මොනවා හරි. එහෙම නැත්නම් කවුරු හරි යනවා තේ එකක් බොන්න. Where are you going කියනවා. I am going to have a cup of tea. Okay. I also will join with you. මමත් ඔයත් එක්ක එනවා. එතකොටත් will එක තමයි අපි use කරන්නේ. ඒ වගේ. ඊට පස්සේ ඉන්ෆෝමල් එකේ plan කොටස තියෙනවා. සමහර වෙලාවට ඔය මං කතා කර continuous tense වලදී ගොඩක් ඉදිරියේදී future tense වලදී plan කරලා කරන ඒවා සමහරලාට ගයක් හදන එක, පොතක් කියවන එක, ඒ වගේ ඒවා. එතකොට ඒක continuous tense වලින් තමයි කියන්නේ. හොඳයි ඒක මන් තවදුරටත් ඉදිරියට කතා කරගෙන යන්නම්. අද අපි කතා කරමු මේ future tense වල formal කොටස. එතකොට will use කරලා සාමාන්‍යයෙන් plan කරලා කරන ඒවා වගේ will use කරලා කරන ටිකක්. හොඳයි. අපි එහෙමනම් පළවෙනි වාක්‍ය ගමු මෙතෙන්දී. මම ඔයාව ගෙදර යන ගමන් බස්සවන්නම්. ඔන්න බලන්න එතන කාර් එකෙන් යනවා ගෙදර යන ගමන් යාළුවෙක් හම්බ වෙනවා. එයාව කාර් එකේ දාගෙන ගිහිල්ලා ගෙදර ගාවයින් බස්සවන්නම් කියලා ඒ වගේ. එතකොට කොහොමද කියන්නේ? මම ඔයාව ගෙදර යන ගමන් බස්සවන්නම් නේද? I will drop you off. I will drop you off. මේක හරි ලස්සන පැටර්න් එකක්. මෙතන drop කරනවා අරන් ගිහිල්ලා බස්සනවා කියන එක. I will drop you off. off එකකුත් එනවා. හරි ලස්සන පැටර්න් එකක් මේක මේ ඉගෙන ගන්න හොඳට. I will drop you off on my way home. මම ගෙදර යන ගමන්. ඒ කියන්නේ මගේ ගෙදර යන මාර්ගයේදී මට පුළුවන් ඔයාවත් ගිහිල්ලා බස්සවන්න කියන එක. මේක unplanned. එතකොට මේක plan කරලා නැහැ. ටක් ගාලා යාළුවා හම්බුණා කතා කරනවා. හරි එන්න ඔයාව මම බස්සවන්න. මං ගෙදර යන ගමන් ඉන්නේ මට ඔයාව දාගෙන යන්න පුළුවන් කියන එක කියන්නේ. කොහොමද කියන්නේ? I will drop you off on my way home. on my way home කියන්නේ මම ගෙදර යන අවස්ථාවේදී ඔයාව මට දාගෙන ගිහිල්ලා බස්වන්න පුළුවන් කියන එක. I will drop you off. එතන off එකක් එනවා. I will drop you off on my way home. මම ඔයාව ගෙදර යන ගමන් බස්වන්න. හරි ලස්සන ක්‍රමයක් මේක. මේවා යෙදෙන විදිහ හොඳට ඉගෙන ගන්න දුවේ පුතේ. එතකොට මේ වගේ ලස්සනට ඉංග්‍රීසි ඕගොල්ලන්ට කතා කරන්න පුළුවන්. එතකොට මේක අනාගතයේදී කරන වැඩක් නේද? හරි. එතකොට මෙතන will එක තමයි අපි use කරන්නේ. හරි දෙවෙනි එක බලමු. මම ඔයාව සදාකල්හිම රැක ගන්නම්. රැක බලා ගන්නවා කියන එක නේද? එතන promise එකක්. promise එකක් එතන. I will protect you forever. forever කියන්නේ හැමදාම සදාකල්හිම කාට හරි පොරොන්දුවක් දෙනවා. I will protect. protect කියන්නේ ආරක්ෂා කරනවා, රැක බලා ගන්නවා. එතකොට forever කියන්නේ සදාකල්හිම ජීවිතේ තියෙන තාක් ඔයාව මම බලා ගන්නම් කියන එක. ඒක ප්‍රොමිස් එකක්, පොරොන්දුවක්. අන්න ඒ වගේ ඒවා කියන්න පුළුවන් will එක දාලා. I will protect you forever.
I will protect you forever. Forever කියන්නේ සදාකල්හිම හැමදාම. ඒක ප්‍රොමිස් එකක් වගේ. හරි ඊගාවට අපි තව එකක් ගමු. මෙම වැඩය සම්පූර්ණ කිරීමට මම ඔබට උදව් කරන්නම්. කවුරු හරි යාළුවෙක් වැඩ කර කර ඉන්නවා. එතකොට මෙයා ගිහිල්ලා උදව් කරන්න කතා කරනවා. එතකොට කොහොමද කියන්නේ? I will help. මං උදව් කරන්නම්. එතකොට I will help you to complete this work. I will help you මං ඔයාලට උදව් කරන්නම් මොනවටද to complete මේ වැඩේ ඉවර කරන්න කියලා කියන්නේ නේද to complete ඉවර කරන්න this work මේ වැඩේ. එතකොට I will help you to complete this work. I will help you to complete this work. එතකොට මේක නිකන් ඔෆර් එකක් දෙනවා වගේ යාට උදව්වක් කරන්න වගේ නේද? ඒ වගේ ඒ අනාගතයේදී ඒ විදිහට අපිට කැටගරයිස් කරන්න පුළුවන් කොටස් වලට ගන්න පුළුවන් ඒවා හොඳට තේරුම් ගන්න ඒ වගේ බිල් එක යූස් කරලා තමයි අපි කතා කරන්නේ. එතකොට ක්‍රියාවේ මුලට will එක දානවා I will help you. I will protect you. I will drop you. ඒ විදිහට. හරිම ලේසි. හරිම ලේසි මේක තේරුම් ගන්න විතරයි තියෙන්නේ. හොඳයි. ඊගාවට අපි ආයි බලමු හතරවෙනි වාක්‍ය මම හෙට ගිහින් ඇයව බලන්නම්. මොනවා හරි කෝල් එකක් හරි එනවා එයාට අසනීපයි හරි මොනවා හරි කියලා. එතකොට ඒකත් ටක් ගාලා ඩිසයිඩ් කරන එක සඩන්ලි ඩිසයිඩ් කරන එකක් නේද? මම ඇයව හෙට ගිහිල්ලා බලන්න කොහොමද කියන්නේ? I will go. මං හෙට යනවා. I will go. I will go and see. මං ගිහිල්ලා බලන්න. මෙතන අර go and eat ඒ වගේ අපි ක්‍රියාපද දෙකක් අපි ජොයින්ට් කරන විදිහ කතා කරන්නේ. ඒ වගේ I will go and see මම ගිහිල්ලා බලන්නම්. her tomorrow ඇයව හෙට. I will go and see her මම ඇයව ගිහිල්ලා බලන්නම් කවද්ද tomorrow හෙට. I will go and see her tomorrow. එතකොට I will go මේක suddenly මොනවා හරි අසනීපයි කිව්වම හරි. ඒකට බය වෙන්න දෙයක් නැහැ. මං හෙට ගිහිල්ලා එයාව බලන්නම්. I will go and see her tomorrow. මම හෙට ගිහින් ඇයව බලන්නම්. මේ විදිහටත් යදනවා. එතකොට will එක තමයි අපි use කරන්නේ ක්‍රියාවේ යකට. මෙතෙන්දින් දුවේ පුතේ සිංගියුල plural කියලා ප්‍රශ්නයක් නැහැ. will එක දාලා ක්‍රියාපදේ කතා කරන්නයි තියෙන්නේ. මෙතන යෙදෙන අවස්ථාව ගැන තමයි අපි ටිකක් සැලකිලිමත් වෙන්න ඕන. හොඳයි. දැන් ඊට පස්සේ කියනවා අපි තව වාක්‍යයක් පස්වෙනි වාක්‍යය ගමු. තෙල් මිල වැඩි කරන බව රජය පවසයි. ඔය වගේ ඉතින් හැමතිස්සෙම රජය පවසනවානේ තෙල් මිල වැඩි කරනවා, බඩු මිල වැඩි කරනවා නේද? එතකොට කොහොමද ඒක කියන්නේ? The government says රජය කියනවා. එතකොට government කියන එක වෙනතේ සිංගියුල වගේ නේද? සිංගියුලනේ government says රජය කියනවා. මොකද්ද කියන්නේ? මෙතන that කියන එකෙන් මේ වාක්‍ය ජොයින් කරනවා. The government says that මොනවද කියන්නේ? The price of oil will increase. The price of oil ඒ කියන්නේ තෙල් මිල. The price කියන්නේ මිල of oil තෙල් වල මිල. The price of oil කියන්නේ තෙල් වල මිල will increase අන්න බලන්න. එතන තමයි will එක යොදන්නේ. වැඩි වෙනවා. increase කියන්නේ වැඩි වෙනවා. will increase. එතකොට the price of oil will increase. ඒක එක වාක්‍යයක් නේ. The price of oil තෙල් වල මිල will increase වැඩි වෙමි. එතකොට මේක කවුද කියන්නේ? government රජය. එතකොට the government says රජය කියනවා. ඒ කියන එක ඒ දෙකම ඒ වාක්‍ය දෙක සම්බන්ධ කරනවා අපි that එකෙන්. අන්න එහෙමයි යෙදෙන්නේ. හොඳට ඒක තේරුම් ගන්න. එතකොට the government says that the price of oil will increase. The price of oil will increase. The government says that the price of oil will increase. මේ වාක්‍ය හොඳට කියලා පුරුදු වෙන ඒ විදිහට තමයි යෙදෙන්නේ. එතකොට will කියන එක තමයි අපි use කරන්නේ මෙතන future tense එකට. will increase වැඩි වේවි. The price of oil will increase. තෙල් වල මිල වැඩි වේවි. කවුද කියන්නේ? රජය. හරි. ඊගාව වාක්‍ය බලමු අපි 6 වෙනි වාක්‍ය. ඔහු ඔබව පාසලට දමාවි. ඔහු ඔබව පාසලට දමාවේ. එයාත් දැන් ඔය යනකොට මේ පාරේ ඉඳලා ඉස්කෝලේට ගිහිල්ලා දාමි කියන්නේ කොහමද? He will drop you. He will drop. ඔහු ඒක suddenly තීරණය කරන එකක් නේද? පාරේ ඉන්නවා දාගෙන යන්න පුළුවන් වාහනේ යන ගමන්. එතකොට he will drop you off. එතන බලන්න off එක එනවා. He will drop you off at school. He will drop you off at school. කලිමුත් අර වාක්‍යය දුනා වගේ he will drop ඔහුව drop කරાવી drop you off කොහෙද? at school.
he will drop you off at school. එතකොට මෙතන ඒ විදිහටයි යෙදෙන්නේ ඒ වාක්‍ය. හොඳයි. ඊගාව වාක්‍ය බලමු අපි. 7 වෙනි වාක්‍ය. ඩිරෙක්ටර් උදේ 8ට රැස්වීමට පැමිණේවි. ඩිරෙක්ටර් උදේ 8ට රැස්වීමට පැමිණේවි. කම්පැනි එක ඩිරෙක්ටර් කෙනෙක් නේද? The director will attend. attend කියන්නේ මීටින් එකට එනවා, සම්බන්ධ වෙනවා කියන එක. The director. director කියන්නේ අධ්‍යක්ෂක. The director will attend. එතන will එක තමයි දාන්නේ ක්‍රියාවේ මුලට. The director will attend the meeting. meeting එකට කීයටද? at 8 am. am කියන්නේ උදේනේ. උදේ 8ට. එතකොට director උදේ 8ට රැස්වීමට පැමිණේවි. The director will attend. attend කියන එකනේ ක්‍රියාපදේ. The director will attend the meeting at 8 am. The director will attend the meeting at 8 am. එහෙමයි කියන්නේ. හරි, ඊගාවට 8 වෙනි වාක්‍ය. ප්‍රදර්ශනය හෙට උදේ 9ට ආරම්භ වේවි. එතකොට මේකත් මේ ඩිසයිඩ් කරලා ප්ලෑන් කරලා තියෙන එකක් නේද? ප්ලෑන් කරලා තියෙන එකක්. එතකොට ඒ වගේ ඒවා කියන්න පුළුවන්. ඒවා ෆෝමල් අවස්ථාවට තමයි යෙදෙන්නේ. The exhibition will start. The exhibition එක තමයි noun එක. The exhibition will start පටන් ගන්නවා කීයටද? at 9 am. එතනත් උදේට, උදේ 9ට tomorrow හෙට. The exhibition will start at 9 am tomorrow. The exhibition will start at 9 am tomorrow. ප්‍රදර්ශනය හෙට උදේ 9ට ආරම්භ වෙයි. ඉතින් මේ වගේ තමයි අනාගතයේ සිද්ධ වෙන වාක්‍ය අපි හදන්නේ. මේ ටික හොඳට ඉගෙන ගන්න දුවේ පුතේ. මේවා හරිම වැදගත්. කොහොමද හැදෙන්නේ කියන එක හොඳට ඉගෙන ගන්න. ඊගාවට 9 වෙනි වාක්‍ය අපි ගමු. මම ඔබව පසු අමතන්නම්. මම දැන් කාර්යබහුලයි. දැන් සමහරලාට ටෙලිෆෝන් කෝල් එකක් එනවා කියමුකෝ. ගොඩාක් බිසි වෙලාවක ආවයින් පස්සේ I will call you later. later කියන්නේ පස්සේ, පසුව. later කියන්නේ පසුව. I will call. මම ඔබව අමතන්නම් ඉදිරියේදී නේද? අනාගතයේදී. I will call you. ඔබව. I will call you later. මම ඔබව පසුව අමතන්නම්. I am busy now. එතකොට මෙතන busy කියන එක මං කියලා තියෙනවා ගති ලක්ෂණයක්. එයා කාර්යබහුලයි කියන එක. I am busy now. දැන් මම කාර්යබහුලයි. එතකොට කොහොමද කියන්නේ? I will call you later. I am busy now. I will call you later. I am busy now. එතකොට මේකත් just decide කරලා. එයා call එක එනකොටම ටක් ගාලා just decide කරා. හරි, දැන් මට මෙයාට කතා කරන්න බෑ. මේ මම පස්සේ කතා කරන්නම් කියලා ඒ වෙලාවට just decide කියන්නේ ඒ මොහොතෙන්ම තීරණය කරපු එක. right. එතකොට I will call you later. I am busy now. ඒ වගේ ඒවත් අපිට අනාගත කාලෙන් කියන්න පුළුවන් future tense වලින්. simple future tense. ඊගාවට අපි බලමු 10 වෙනි වාක්‍ය. මොකද්ද? ඇය සුප් එකක් සහ පළතුරු පිඟානක් ගනීවි. දැන් ඔන්න මොනවා හරි රෙස්ටෝරන්ට් එකකට හරි යනවා. ඒ වෙලාවේ තීරණය කරන එක just decided. ඒ වෙලාවේ ටක් ගාලා decide කරපු එක. මොකද්ද? එයා කියනවා එයා වෙන මොකුත් කන්නේ නැහැ. සුප් එකක් බීලා පළතුරු පිඟානක් ගනීවි කියලා. fruit plate එක නේද? එතකොට කොහොමද කියන්නේ? she will have. ඇය ගනීවි. will have කියන්නේ ගන්නවා. she will have a soup and a plate of fruit. ඔන්න බලන්න ඒක කියන විදිහ. she will have. ඇය ගනීවි මොනවද? a soup එකක් නේද? a soup and සහ a plate of fruit. plate of fruit කියන්නේ පළතුරු පිඟානක්. හරි, එහෙම තමයි කියන්නේ. එතකොට she will have බලන්න එතනත් future tense නේද? ඒ වෙලාවේ decide කරා. ඊට පස්සේ waiterට කියනවා ගේන්න කියලා. she will have a soup and a plate of fruit. she will have a soup and a plate of fruit. මේවා හොඳට කියවන්න. පැටලෙනවා ඉක්මනට කිව්වේ නැත්නම් 10 15 සැරයක් හරි කියලා කට හුරු කරගන්න, කියන්න, ටක් ගාලා ගිරව් වගේ කතා කරන්න ඉගෙන ගන්න ඕන දුවේ පුතේ. මේ මගේ ඉංග්‍රීසි වාක්‍ය ටික හොඳට ඉගෙන ගත්තා නම් දිගටම මේ ටික බලලා යාළුවන්ට ෂෙයා කරලා හොත්තට ඉගෙන ගන්න පුළුවන් ඕගොල්ලන්ට පුතේ. ඒක නිසා මේ ටික හොඳට කියවලා ඉගෙන ගන්න. එදිනෙදා කතා කරන්න, හැමදාම කතා කරන්න මේවා. ඊගාවට බලන්න මේ 11 වෙනි වාක්‍ය. I think I will have lunch now. ඒක just decide නේද? ඒ වෙලාවේ. දැන් කවුරු හරි කෑමට යනවා. ඉතින් එයාටත් හිතෙනවා මමත් දැන් කෑවොත් හොඳයි කියලා නේද?
මම හිතනවා මම දැන් කෑවොත් හොඳයි කියලා. මම හිතනවා මම දැන් කෑවොත් හොඳයි කියලා. කොහොමද කියන්නේ? I think මම හිතනවා I will have lunch now. මම දැන් කෑම ලන්ච් එක ගත්තොත් හොඳයි කියලා. I will have. එතනත් I will have. මම ගත්තොත් හොඳයි. I will have lunch now. මම දැන් ලංච් එක ගත්තොත් හොඳයි. I think I will have lunch now. මම හිතනවා මම දැන් කෑම ගත්තොත් ලංච් එක ගත්තොත් හොඳයි කියලා. ඒකත් just decided. ඒ වෙලාවට කවුරු හරි යාළුවෙක් කෑම කන්න යනකොට එයාටත් බඩගිනි කෑම කන වෙලාවත් ඇවිල්ලා ඊට පස්සේ එහෙම කතා කරනවා. හරි. ඊගාවට බලන්න 12 වෙනි වාක්‍ය I believe he will pass the test. එතන බලන්න I believe මම විශ්වාස කරනවා. I believe මම විශ්වාස කරනවා he will pass the test. එයා ටෙස්ට් එකෙන් පාස් වේවි, සමත් වේවි. he will pass. ඔහු පාස් වේවි. මොකද්ද? ටෙස්ට් එක. නේද? he will pass the test. I believe මං විශ්වාස කරනවා. එතන ඒක possible, ඒක විය හැකි. ඒක වෙන්න පුළුවන්. මොකද ඒ ළමයා හරි දක්ෂයි. එයා පාස් වෙන්න පුළුවන් කියලා හිතනවා. එතන possible. ඒ වගේ ඒවත් අපිට අනාගත කාලයෙන් කතා කරන්න පුළුවන් will එක දාලා. එතකොට කොහොමද කියන්නේ? he will pass the test. ඔහු ටෙස්ට් එක සමත් වේවි. ඔහු විභාගය සමත් වේවි. I believe මම විශ්වාස කරනවා. I believe he will pass the test. මම විශ්වාස කරනවා ඔහු ටෙස්ට් එක පාස් වේවි කියලා. ඔන්න ඔය වාක්‍ය ටික තමයි දුවේ පුතේ අද කතා කරේ future tense වලින්. අපි future tense තවදුරටත් කතා කරගෙන යමු. මේ ටික කතා කරේ අපි formal අවස්ථාව විතරයි. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ප්ලෑන් කරලා වගේ හිතලා වගේ කතා කරන ඒ ටිකයි unplanned ඔය සාමාන්‍යයෙන් just decide ඒ වෙලාවට decide කරන ඒ ටිකයි will එක දාලා කතා කරන විදිහ තමයි කතා කරේ. ඊගාවට තවත් තියෙනවා අපි ඉන්ෆෝර්මල් එකේ ප්ලෑන් කරන ඒවා අපි කන්ටිනියස් ටෙන්ස් වලින් මම ටිකක් කතා කරා. ඒ ටිකත් තව ඉදිරියට අපි කතා කරමු. එතකොට ඒකත් ගොඩක් පැහැදිලි වෙනවා. හොඳයි දුවේ පුතේ මේ ටික එහෙමනම් හොඳට ඉගෙන ගන්න. මගේ YouTube එකට අලුතෙන් ඇවිල්ලා ඉන්නවා නම් ඒගොල්ලෝ subscribe කරන්න. හොඳට ඉගෙන ගන්න දුවේ පුතේ මේවා කියවලා යෙදෙන විදිහ හොඳට බලලා ඊගාවට තව යාළුවන්ටත් ඔයාලගේ ෂෙයා කරන්න මේ වීඩියෝ එක. දිගටම මම වීඩියෝස් ටිකක් අරගෙන ඉක්මනට එනවා. මේ ටික හොඳට ඉගෙන ගන්න. බැහැ කියලා හිතන්න එපා පුතේ. මට පුළුවන් කියලා හිතන්න. හොඳට ඉංග්‍රීසි ඉගෙන ගන්න. හොඳට ඉංග්‍රීසි පාස් වෙන්න. එහෙම හිත හදාගෙන මට පුළුවන් කියලා හිතාගෙන ඉංග්‍රීසි ඉගෙන ගන්නවා නම් හැමෝටම පුළුවන් පුතේ. ඒක නිසා සීලමු දෙනා හොඳට ඉගෙන ගන්න. මම සුබ පතනවා ඕගොල්ලන්ට. හොඳයි එහෙමනම් ඉක්මනටම තවත් වීඩියෝ එකකින් හම්බෙමු. see you soon. සුබ දවසක්. හැමෝටම good bye කියනවා. තෙරුවන් සරණයි.